ආයුබෝවන් හැමෝටම අද අපේ පළවෙනි YouTube video එක. ඒක ආරම්භ කරන්න කලින් මම ඔයාලට කියන්න කැමතියි මම මොකටද මේ YouTube channel එක ඇයි පටන් ගත්තේ කියලා. මම පාරේ ඉන්න කවුරුත් නැති අසරණ වව්වන්ට පූසුන්ට මගේ පුළුවන් විදිහට උදව් කරන කෙනෙක්. ඉතින් මට හිතුණා ඒ උත්සාහය තවත් ශක්තිමත් කරගන්න නම් මට ඔයාලගේ උදව් අවශ්‍යයි කියලා. මේ චැනල් එකෙන් ලැබෙන හැම සහයෝගයක්ම මම යොදවන්නේ පාරේ ඉන්න අසරණ සත්තුන්ගේ කුසගිනි නිවන්නත් ඔවුන්ට බෙහෙත් අරන් දෙන්නත් තමයි. ඉතින් අද පළවෙනි වීඩියෝ එකෙන් මගේ ගෙදර ඉන්න දඟමල්ලු දෙන්නව මං ඔයාලට අඳුන්වලා දෙන්න කැමතියි. මේ කළු පාට එක්කෙනා ලියෝ බබා. ඔයාලට ඉස්සරහදි බලා ගන්න පුළුවන් මිලෝ බබා. මේ දෙන්නම පිට්බුල්. එයාලා දෙන්නා මට දැක්කහම ඔහොම තමයි. තව දෙයක් කියන්න ඕනේ මේ දෙන්න ගැන. මේ දෙන්නා අයියයි මල්ලියි. හැබැයි මේ දෙන්නා දැන් ඉස්සර නම් මේ දෙන්නා එකටම තමයි හිටියේ. දැන් මෙයාලව එකට සෙල්ලම් කරන්න එකට තියන්න බෑ. ඒ දෙන්නම මේ හපා ගන්නවා. ඉතින් හොඳටම තුවාල වෙන්න හපා ගන්නවා. එයාලා දැන් වෙන වෙනම තමයි ඉන්නේ. වෙන වෙනම තමයි සෙල්ලම් කරන්නේ. හැම දෙයක්ම නිදියන්නේ හැම දෙයක්ම කරන්නේ වෙන වෙනම. ඔන්න මේ ඉන්නේ මගේ සුදු මහත්තයා මිලෝ බබා. එයා තමයි ඔය. එයා තමා මල්ලි මේ දෙන්නගෙන්. අද මුළු දවසම වෙන් කරලා තියෙන්නේ මේ දෙන්නගේ මඩ නෑමේ කටයුතු වලට. ඉතින් දෙන්නම හරිම ආසයි ඒ වැඩේට. හැමදාම නම් ඔය දේ කරන්නේ නැහැ. මේ වීඩියෝ එක බලන ඔයාලත් ගොඩක් සතුන්ට ආදරේ අය කියලා මම හිතනවා. මොකද මේ වගේ අයට ආදරේ නැති අය වීඩියෝ එක දිගටම බලාගෙන ඉන්නේ නැහැ. ඉතින් ඔයාලට පුළුවන් මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. මේ වගේ ලස්සන වීඩියෝ මං ඉස්සරහට අරගෙන එන්නම් මගේ හුරතල් දෙන්නත් එක්ක. ඉස්සරහට අපේ චැනල් එකේ පාරේ ඉන්න බබාලට උදව් කරන වීඩියෝ එහෙමත් මම ඔයාලට අරගෙන එන්නම්. ඉතින් මම ගිහින් එන්නම්. සුබ දවසක් හැමෝටම..